ඔබ කවදා හරි හිතලා තියෙනවද ලක්ෂරි එක, ටෙක්නොලොජි එක, පවර් එක සහ ඔෆ් රෝඩ් කේපබිලිටි එක එකම වාහනයක තියෙන්න පුළුවන්ද කියලා? අද කාලේ SUV ලෝකේ ඉහළම තැනක ඉන්න වාහනයක් තමයි Toyota Land Cruiser 300 series එක. ශ්‍රී ලංකාවේ ගොඩක් දෙනා තාමත් Land Cruiser කියන නම ඇහුවම මතක් කරන්නේ V8 කියන නම. හැබැයි 2021න් පස්සේ Toyota සමාගම අලුත් පරම්පරාවක් හඳුන්වා දුන්නා. ඒ තමයි Land Cruiser 300 series. මෙය පරණ Land Cruiser 200 series එකේ සක්සෙසර් එක. නමුත් ප්‍රශ්නයක් තියෙනවා. Land Cruiser 300 එක ඇත්තටම කොච්චර වෙනස්ද? එහි ග්‍රේඩ්ස් මොනවද? එන්ජින් එක කොහොමද? V8 එක නැති වුණාම පවර් අඩු වෙලාද? ඉන්ටීරියර් එක කොහොමද? ඔෆ් රෝඩ් හැකියාව කොහොමද? ගන්න කලින් බලන්න ඕන දේවල් මොනවද? අද අපි මේ හැම දෙයක්ම සරල සිංහලෙන් කතා කරමු. මේ Land Cruiser 300 series කියන්නේ මොකද්ද? Toyota Land Cruiser 300 series කියන්නේ Toyota සමාගම 2021 දී හඳුන්වා දුන් full size luxury SUV එකක්. මෙය Land Cruiser පරම්පරාවේ දහවන පරම්පරාව. පරණ Land Cruiser 200 series එකට වඩා මේක සම්පූර්ණයෙන්ම අලුත් ප්ලැට්ෆෝම් එකක් මත නිර්මාණය කරලා තියෙනවා. මෙහි ප්‍රධාන අරමුණ මොකද්ද? පරණ Land Cruiser එකේ තිබුණු රිලයබිලිටි සහ ඔෆ් රෝඩ් හැකියාව තියාගෙන ලක්ෂරි සහ ටෙක්නොලොජි තවත් ඉහළට ගෙන යන එක. ඇයි LC300 කියන්නේ V8 එකක් නෙවෙයි? මේක ගොඩක් අය අහන ප්‍රශ්නයක්. Land Cruiser 300 එකේ V8 නැත්තේ ඇයි? Toyota සමාගම මේවර V8 engine එක අතහැරලා Twin Turbo V6 engine භාවිතා කළා. හේතුව මොකක්ද? ෆියුවල් එෆිෂන්සි වැඩි කරන්න, එමිෂන් අඩු කරන්න, පවර් සහ ටෝක් හොඳට ලබා දෙන්න. අද කාලේ එන්ජින් ටෙක්නොලොජි එක වෙනස් වෙලා තියෙන නිසා V8 එකක් නැති වුණා කියලා LC300 එක දුර්වල වෙලා නැහැ. Land Cruiser 300 grades මොනවාද? මාකට් එක අනුව ග්‍රේඩ්ස් වෙනස් වෙනවා. ජපාන් මාකට් එකේ සහ අනෙක් මාකට්ස් වල ප්‍රධාන ග්‍රේඩ්ස් කිහිපයක් තියෙනවා. GX grade. GX කියන්නේ එන්ට්‍රි ලෙවල් ග්‍රේඩ් එක. මේ වැඩිපුර ලක්ෂරි සඳහා නෙවෙයි. වැඩිපුර ෆෝකස් කරන්නේ ප්‍රැක්ටිකල් යූස් සහ ඔෆ් රෝඩ් යූස් සඳහා. Features: fabric seats, basic interior, standard wheels, basic equipment. Government, fleet සහ ඇඩ්වෙන්චර් යූස් වලට ජනප්‍රියයි. AX grade. AX කියන්නේ මිඩ් ලෙවල් ග්‍රේඩ් එකක්. මෙහි GX එකට වඩා කම්ෆර්ට් වැඩි. Features: better interior, more comfort features, more safety equipment. Family use සඳහා හොඳ ඔප්ෂන් එකක්. VX grade. VX කියන්නේ ලක්ෂරි පැත්තට යන ග්‍රේඩ් එකක්. මෙහි තියෙන features: leather interior, power seats, large display, more safety features, premium interior materials. ශ්‍රී ලංකාවේ ගොඩක් දෙනා කැමති ග්‍රේඩ් එකක්. ZX grade. දැන් අපි බලමු ගොඩක් දෙනා හොයන ග්‍රේඩ් එක. ZX කියන්නේ টොප් ලක්ෂරි ග්‍රේඩ් එක. Features: premium leather seats, larger alloy wheels, advanced safety systems, 360 degree camera, premium audio system, ventilated seats, sunroof, multi-terrain features. මේක තමයි Land Cruiser 300 එකේ ලක්ෂරි කිං එක. GR Sport Grade. මේ ටිකක් වෙනස් ග්‍රේඩ් එකක්. GR කියන්නේ Toyata Gazoo Racing. මේ ලක්ෂරි වලට වඩා පර්ෆෝමන්ස් සහ ඔෆ් රෝඩ් ෆෝකස් කරන වර්ෂන් එකක්. Features: special exterior design, GR badges, different suspension setup, off-road improvements, sporty appearance. Adventure කරන අයට කැමති ග්‍රේඩ් එකක්. එන්ජින් ඔප්ෂන්ස් මොනවාද? Land Cruiser 300 එකේ ප්‍රධාන එන්ජින් ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. 3.3 twin turbo diesel V6 engine. Engine code F33A ATV. මේ ශ්‍රී ලංකාවේ වැඩිපුරම දකින්න ලැබෙන එන්ජින් එක. පවර් අශ්ව බල 304ක් පමණ. ටෝක් 700 නිව්ටන් මීටර් පමණ. මේ එන්ජින් එකේ විශේෂත්වය මොකක්ද? V8 එකට වඩා ටෝක් එක වැඩි. ලෝ RPM වලින්ම බලය ලබා දෙනවා. බර වාහනයක් වුණත් ඉතා පහසුවෙන් ඇදගෙන යන්න පුළුවන්.. 3.5 twin turbo petrol V6 engine. Engine code V35A ATS. Power අශ්ව බල 409ක් පමණ. ටෝක් 650 නිව්ටන් මීටර පමණ. මේ පර්ෆෝමන්ස් පැත්තෙන් ඉතා බලවත්. එක්සලරේෂන් එක ඩීසල් එකට වඩා වේගවත්. හැබැයි ෆියුවල් කන්සම්ප්ෂන් වැඩි. ගියර් බොක්ස් LC300 එකේ තියෙන්නේ 10 speed automatic transmission එකක්. මේක පරණ 6 speed gearbox එකට වඩා විශාල අප්ග්‍රේඩ් එකක්. වාසි: smooth gear changes, better fuel economy, better highway driving. Exterior design review. Land Cruiser 300 එකේ ඩිසයින් එක පරණ 200 සීරීස් එකට වඩා මොඩර්න්. ඉදිරිපසින් බලද්දි විශාල ෆ්‍රන්ට් ග්‍රිල් එක, sharp LED headlights, strong body lines, large wheels, muscular SUV design එකක්. මේකේ ඩිසයින් එකෙන්ම පේන්නේ පවර් සහ ලක්ෂරි එක. Interior review. ඇතුළට ගිය ගමන් තේරෙන්නේ මේක ලක්ෂරි SUV එකක් කියලා. Features: premium leather seats, digital instrument cluster, large touch screen display, wireless charging, Apple CarPlay, Android Auto, electric seats, memory seats, climate control, rear air conditioning, premium sound system. Cabin quality එක පරණ Land Cruiser එකකට වඩා ගොඩාක් ඉහළයි. Space සහ comfort. Land Cruiser 300 එක ෆැමිලි වෙහිකල් එකක් විදියටත් විශිෂ්ටයි. Features: 7 seats, විශාල headroom, විශාල legroom, comfortable long distance travel. තුන්වෙනි රෝ එකත් පෙරට වඩා හොඳයි. Safety features. Toyota Safety Sense system එක සමග එනවා. Features: Adaptive cruise control, lane departure alert, pre-collision system, blind spot monitoring, multiple airbags, parking sensors, 360 camera. මේ නිසා විශාල SUV එකක් වුණත් ඩ්‍රයිව් කරන්න පහසුයි. Off-road capability. Land Cruiser කියන නම හදාගත්තේ මෙතනින්. LC300 එකේ තියෙනවා full time 4WD, center differential lock, low range gear, crawl control, multi-terrain select, hill descent control, EKDSS suspension system. මේ නිසා මඩ පාරවල්, කන්දු, වැලි, ගල් පාරවල්, අමාරු ටෙරේන් වලට යන්න පුළුවන්. ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක කොහොමද? LC300 එක ඩ්‍රයිව් කරනකොට දැනෙන්නේ මොකක්ද? පළමුව දැනෙන්නේ කම්ෆර්ට් එක. මෙය රේසිං වෙහිකල් එකක් නෙවෙයි. මෙය හදලා තියෙන්නේ ස්මූත්, පවර්ෆුල් සහ රිලැක්ස් ඩ්‍රයිවිං සඳහා. හයිවේ එකේ ඉතාම ස්ටේබල්. සිටි එකේ විශාල වාහනයක් වුණත් කැමරා සහ සෙන්සර්ස් නිසා පහසුයි. Fuel consumption. Diesel LC300 එකේ සාමාන්‍යයෙන් නගරේ කිලෝමීටර් 7-9 අතර, හයිවේ කිලෝමීටර් 10-13 අතර, පෙට්‍රල් වර්ෂන් නගරේ කිලෝමීටර් 5-7 අතර, හයිවේ කිලෝමීටර් 8-10 අතර. මෙය විශාල ලක්ෂරි SUV එකක් නිසා ඉකොනොමි කාර් එකක් වගේ ෆියුවල් කරන්න බෑ. අද අපි Toyota Land Cruiser 300 series ගැන ගන්න කලින් දැනගන්න ඕන ප්‍රධානම දේවල් හැම එකක්ම කතා කළා. ඉතින් ඔබේ අදහස මොකක්ද? Land Cruiser 300 එක අද ලෝකයේ හොඳම ලක්ෂරි SUV එකද? නැත්නම් ඔබ තවමත් පරණ V8 Land Cruiser 200 එකට කැමතිද? ඔබේ අදහස පහළ කොමෙන්ට් එකකින් ලියන්න. ඒ වගේම ඔබ වාහනයක් ගන්න කලින් ඇත්ත තොරතුරු, බයිං ගයිඩ්ස්, ඕනර්ෂිප් රිවිව්ස්, වෙහිකල් කම්පැරිසන්ස් සහ ශ්‍රී ලංකන් කා මාකට් අප්ඩේට්ස් සරල සිංහලෙන් දැනගන්න කැමති නම් මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කර නොටිෆිකේෂන් බෙල් එකත් ඔන් කරන්න. මොකද ඉදිරියේදී Toyota, Honda, Nissan, BMW, Mercedes-Benz සහ තවත් වාහන ගොඩක් ගැන ගැඹුරු විශ්ලේෂණ සහ සම්පූර්ණ රිවිව්ස් අරගෙන එන්න අපි බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ එක ඔබට ප්‍රයෝජනවත් වුණා නම් ලයික් එකක් දාලා වාහන ගැන උනන්දුවක් තියෙන ඔබේ යාළුවන්ටත් ෂෙයා කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් තවත් රසවත් වාහනයක් එක්ක හමු වෙමු..